මොකද මේ වෙසක් පොදිනේ අපි තම ගුරු සමරන දිනය එමෙට මම දැන් මාසිකට උඩදී මේ සයිට් කැන්සර් කණ්ඩායමේ මේ නායක මොහොමඩ් මහත්තයා මේ සම්ට ඇවිල්ලා අපි මේ ස්වාමීන් වහන්සේ පමණයි එතකොට වැඩ හිටියේ ඒ ගිරම් පාර්ශ්වයේ ඒ ඇවිල්ලා මෙතන ඉන්න අවස්ථාවේදී ස්වාමීන් වහන්සේලාට අපහසුතාවයක් තියෙන බව දැකගත්තා. මොකක්ද අපහසුතාවය? ඉන්න බෑ රස්නේ වැඩි කියලා. ඒ ෆෑන් දාලා රස්නේ වැඩි කියන්නේ එතන ඒක අපහසුතාවයක් දැනෙනවා. ඉතින් මේ ස්වාමීන් වහන්සේත් එක්ක සාකච්ඡා කරගෙන ඉන්න ගම මේ මහත්තයාට යම් කිසි අදහසක් ඇවිල්ලා මොහොත් මහත්තයාට හිතුණා මේකට උදව්වක් කරන්න ඕන කියලා. අපි මහත්තයාත් එක්ක මාසෙකට විතර කලින් මම මෙහි රෝගියෙක් බලන්න ආවා. ඔය එහා පැත්තේ තියෙන වාට්ටුවට. ආවයින් පස්සේ ඒ වාට්ටුව ගාව ගහලා තිබුණා ඊතලිකුත් එක්ක භික්ෂු වාට්ටුව කියලා. ආව මේ වාට්ටුව ඇතුළට. ආවයින් පස්සේ අපේ විශ්වසාර ස්වාමීන් වහන්සේ දත් හිටියා. තවත් ස්වාමීන් වහන්සේ දෙනමක්ද තුන් දෙනමක් හිටියා. ඇවිල්ලා අපි කතා කරා. කතා කරගෙන පස්සේ එදා හරි රස්නේ. ඒක ඇතුලේ කොහොමද ස්වාමීන් වහන්සේ ඔයගොල්ලන් ඉන්නවයි කොහොමද කියලා ඇහුවා. අනේ මහත්තයෝ කියලා හරි අමාරුවෙන් තමයි ඉන්නේ කියලා ස්වාමීන් වහන්සේලා හැමෝම කාඩ්බෝඩ් කෑල්ලක් අරන් උලන් ගගා ඉන්න එක දැක්කා. ඒ වෙලෙම මම මෙතන ඉඳලම අපේ කණ්ඩායමේ WhatsApp group එකේ දැම්මා. මම මේ ඉන්නේ භික්ෂු වාට්ටුවේ. මේකට අපි මම යෝජනා කරනවා මේ සම්පූර්ණයෙන්ම මේක වායු සමනය කරොත් හොඳයි කියලා අපේ කණ්ඩායමේ සමාජිකයන් මේ ගැන මොකද කියන්නේ කියලා. ඒකට මේකට යන ඒ ලක්ෂ ගාන මුදල පැය දෙකෙන් අපේ සමාජිකයන් පැය දෙකක් ගියේ නැහැ මේකට අවශ්‍ය මුදල අපේ Fightcancer team කණ්ඩායමේ සමාජිකයන් විසින්ම අපි රැස් කරා. තීන්දුව කරා වෙසක් පොදිනට මේක අපි ලබා ගමු කියලා. ඒ වගේම අපේ ස්වාමීන් වහන්සේ දෙපළට අපි ආශිර්වාද කරනවා අපේ සියලුම කණ්ඩායමේ ඉක්මන් සුවය මොකෝ පිළිකාවේ තියෙන කෲරත්වය ඒක ලංකාවේ නෙවෙයි ලෝකේ හැමෝම දන්නවා. මේක ඇතුලේ මේ අපේක්ෂා රෝහලේ ඇතුලේ දැනටත් අදටත් මම හිතන්නේ 1500කට වැඩි රෝගීන් පිරිසක් ප්‍රතිකාර ලබනවා නේවාසිකව. ඒ අරින්න හැමදාම 1500කට විතර ආසන්න ප්‍රමාණයක් රෝගීන් ඇවිල්ලා යනවා. ඒ කියන්නේ මේ භූමියේ මේ රෝහල් භූමිය තුල දවසකට පිළිකාර රෝගීන් 3000ක් විතර ඇවිල්ලා යන තැන. මේ වේදනා, කඳුළු, ඒ දුක්බර මුහුණුවල් හරියට කියනවා නම් තනි වචනෙන් මට කියන්නේ කියලා කිව්වා නම් ජීවිතයේ හැබෑව දකින්න ඕන නම් මේක ඇතුළට දවසක් හරි ඇවිල්ලා යන්න. ඕක තමයි ඇත්ත. මගේ කතාව අවසන් කරනවා. මම MSH මොහමඩ් කණ්ඩායම් නායක Fightcancer team ශ්‍රී ලංකාව. ආයිබෝවන් වණක්කම් අස්සලාමු අලයිකුම්. මේ සියලු දෙනාගේම ජීවිත නිරෝගී සම්පන්නිය ලැබීමට හේතුවක් වේවා. එමෙන්ම තමන් බලාපොරොත්තු වෙන යහපත් බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වීමට මේ සියලු කුසලානිසංස හේතුවක් වේවා කියලා සිතන සාදු කියලා.